අලුත් ලෝකය හරිමදේ හරියට පපුවේ සෙම එක රැයකින් හොඳ කරගන්න බාල මාළු කොයි කාටත් පහසුවෙන් කරන්න පුළුවන් ප්‍රතිකාරයක්. රැයට සෙම හැදුනම තියෙන කරදරේ අපි කවුරුත් දන්නවා. ඇදුම හැදිලා වගේ සද්දෙට හුස්ම ගන්න එකයි හුස්ම ගන්න සැරේට කැස්සෙන එකයි පුදුම වදයක්. මේකට ඉතින් ලංකාවේ වැඩි දෙනා කරන්නේ වතුර ටිකක් රත් කරලා දුම් අල්ලන එක. හැබැයි ඒකෙන් ලැබෙන්නේ తాවකාලික සහනයක් විතරයි. අපි මේ කියලා දෙන වැඩේ සරලව කරලා ඔබට පුළුවන් පපුවේ තියෙන සෙම ටික එක රැයකින්ම දී කරගන්න. විශේෂයෙන්ම සෙම හැදුනම ගොඩාක් අමාරු වෙන පුංචි ළමයින්ට මේ ක්‍රමෙන් ලොකු සහනයක් ගන්න පුළුවන්. මේකෙන් සහනයක් ගන්න පුළුවන් රෝග අතරට සෙම ප්‍රතික්ෂාව, ශ්වසන ආබාධ, සොටු ගැලීම, දිගටම පවතින කැස්ස ආදියත් අයත් වෙනවා. මීපැණි ප්ලාස්ටර් කිව්වම ටිකක් තේරුම් ගන්න නැති මේ මොන වගේ දෙයක් ගැනද කියන්න යන්නේ කියලා. මේක මාස 6කට වැඩි ඕනෑම දරුවෙක්ට වගේම වැඩිහිටියන්ට උනත් සුදුසු බොහොම සරල ප්‍රතිකාර ක්‍රමයක්. එක රැයක් මේක දාගෙන ඉඳලා ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ශරීරයට උණුසුමක් ගෙන දෙන වගේම ඉදිබුම් අවම කරන්නත් මේ ප්‍රතිකාරයට හැකියාවක් තියෙනවා. ඒ වගේම පාවිච්චි කරන්නේ ස්වභාවික දේවල් විතරක් නිසා අතුරු ආබාධ ගැන කිසිම බයක් ඇති කරගන්න අවශ්‍ය නැහැ. අවශ්‍ය දේවල්: පාම් පිටි, මී පැණි, එළවලු තෙල්, ගෝස් රෙදි, බැන්ඩේජ්, නැප්කින්, ප්ලාස්ටර්, ඇලවෙන පටි, අබ පවුඩර්. හදාගන්නේ මෙහෙමයි. මීපැණි හා පාම් පිටි කලවම් කරලා අතේ ඇලෙන්නේ නැති පේස්ට් එකක් හැදෙනතුරු හොඳින් මිශ්‍ර කරගන්න. දැන් මේකට එළවලු තෙල් ටිකක් එකතු කරලා තවත් පාම් පිටි ටිකක් එකතු කරමින් රොටියක් වගේ මිශ්‍රණයක් හදාගන්න. මේක රොටියක් වගේ එක නැප්කින් එකක් මත හොඳින් තුනී කරන්න. දැන් ගෝස් රෙදි හෝ බැන්ඩේජ් කෑල්ලකින් වහලා පපුවේ හදවත තියෙන ප්‍රදේශයට උඩින් තියලා වටේට ප්ලාස්ටර් හෝ වෙනත් ඇලවෙන පටි වර්ගයක් ගහලා රඳවන්න. ළමයින් සඳහා යොදා ගන්නවා නම් පැය 2-3ක් තියලා ඉවත් කරන්න. වැඩිහිටියන්ට නම් රැයට නිදාගන්න යද්දි මේක දාගෙන උදේට ගැලවුවනම් හරි. මුලින්ම කියපු මිශ්‍රණයට අබ පවුඩර් ටිකකුත් එකතු කරොත් වඩාත් ඉක්මනින් ප්‍රතිඵල ගන්න පුළුවන්. කුඩා ළමුන් සඳහා අබ පවුඩර් පාවිච්චි කරන්න එපා. ඔබ නිතර නිින්දෙන් හැරෙන කෙනෙක් නම් හරි, නිතර දහඩිය දාන කෙනෙක් නම් හරි, මේ මිශ්‍රණය මිරිකිලා එළියට ඇවිත් ඇඳ සහ බෙඩ්ෂීට් එක මත තැවරෙන්න ඉඩ තියෙනවා. ඒ නිසා මොකක් හරි ආවරණයක් පාවිච්චි කරන්න. පරණ ඇඳුමක් ඇඳගෙන නිදාගත්තත් හරි. එක දවසින් අපහසුතාවයේ සුව වේවි. හැබැයි සම්පූර්ණ සුවය ගන්න දවස් කිහිපයක්ම එක දිගටම මේ වැඩේ කරන්න. මේ වගේ වැදගත් තොරතුරු නිතරම අපි අපේ channel එක පුරාවටම අඩංගු කරනවා. අමතක නොකර ඒවත් බලන්න. ඒ වගේම අලුත් ලෝකයේ අපිව subscribe කරන්න. දවස සුබ වේවා. ඔබට ජය වේවා.